මේ බොලේ මහ විශාල යකෙක් දරහ තට්ටුවෙන් එලියට පැනලා මේ ළමයගේ බොටුවටම. දැන් ඉතින් අපේ අයියන්ගේ දොට්ට පිළටවත් තනියම යන එකක් නෑනේ. යක්ෂයෝ කුම්බාණ්ඩයෝ පෙරේතයෝ වැහි වැහැලා. ඉති ඔහෙ යන්නේ බලියක් අරින්ට වෙන්නේ. බොට නුහුගුණේද? එහෙව් තැනකට කෙලිපැටික් යන්න යන්නේ. යනින් ගමන් අන්දර ලැගෙදරට ගිහින් අරලෝල යනවා. අද සවස 6ට